නොදුටු නොවේ අද නිවුස් ගෙනේන හොට් නිවුස් ලංකා වෙත මේ තැන් ලැබුණු විශේෂ පුවත. රජයේ සහ රජයේ අනුමත පෞද්ගලික පාසල් සඳහා නිවාඩු ලබා දීම දෙසැම්බර් මාස 23 වෙනි බ්‍රහස්පතින්දා දින සිදු කිරීමට නියමිත බව අධ්‍යාපන අමාත්‍යාංශය පවසයි. නැවත පාසල් ආරම්භ වන්නේ 2022 ජනවාරි 3 වන සඳුදා බව අධ්‍යාපන අමාත්‍යාංශය නිකුත් කළ නිවේදනයේ සඳහන්. මීට පෙර පාසල් නිවාඩු සමය ලෙස ප්‍රකාශයට පත් වී තිබුණේ 2021 දෙසැම්බර් 23 වෙනිදා සිට 2021 දෙසැම්බර් 27 වෙනිදා දක්වා වන අතර ඉහත දින වකවානු මත එය සංශෝධනය වෙයි.